ආතල් හිතෙන්නේ දිල් තෝ පාගල් කොනක ඉන්න බැලුව පෙනෙන්නේ ඇගේ රූප ලාවට ඇල්ලුව නිල මං ගාම ඕනෙන් ඉන්න. හරි බං, ඉතින් අද අපි එකතු වෙලා ඉන්නේ තවත් සුපිරිම සුපිරි වීඩියෝ එකක් එක්ක. අද මං අරන් ඇවිල්ලා තියෙන්නේ CapCut Pro වගේ සුපිරිම වීඩියෝ එඩිට් කරන්න පුළුවන්, ෆොටෝ එඩිට් කරන්න පුළුවන් සුපිරි ඇප් එකක් ගැන. හරි එහෙනම් ගයිස්, අපි යමු වීඩියෝ එකට. තව දෙයක් කියන්න තියෙනවා. මුලින්ම මේ ලයික් බටන් එක ඔබලා සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔබලා ෂෙයා පාරක් දාලා එකතු වෙන්න. හරි මචං, එහෙනම් අපි යමු වීඩියෝ එකට. මුලින්ම යන්න Play Store app එකට. ගිහිල්ලා සර්ච් කරන්න විටා කියලා. විටා කියලා විටා ඇප්, විටා ඇප් කියලා සර්ච් කරන්න. දැන් ඉතින් මට එනවා සර්ච් කරන්න. මේ මෙන්න මේ ඇප් එක තමයි ඇප් එක මම මේක ඉන්ස්ටෝල් කරගන්න. මේක තමයි ගයිස් ඇප් එක. මේක ඉතින් CapCut වගේ ඕන ෆොටෝ එඩිට් කරන්න පුළුවන්. CapCut වගේම තමයි ඔයාලට පේන එක. ඔයාලට පුළුවන් මේ ටික් එක ඔෆ් කරගන්න ඕනේ. හරි ගයිස්, එහෙනම් අදට වීඩියෝ එක නවත්තනවා. සුබ දවසක්. මේක ආතල් හිතෙන්නේ දිල් තෝ පාගල් කොනක ඉන්න බැලුව පෙනෙන්නේ ඇගේ රූප ලාවට ඇල්ලුව නිල මං ගාම ඕනෙන් ඉන්න.